වෙසමුණි රජුන්ගේ දොරටුවට පයින් ගැසන්න සමත් නුඹ කවුද? මම සූනියම් යක්ෂයින්ට අධිපති වෙසමුණි රජුන් මුණ ගැසීමට පැමිණියෙමි. කලබල කොට පලක් නැත. මා සමග පැමිණෙන්න. චතුර් මහා රාජිකයම මදක් සසල කළ සූනියම් වෙසමුණි රජුන් හමු වුණේය. මගේ දොරටුවට පහර දීමට තරම් කාරණාව කුමක්ද? වඩිග දේශයේ වඩිග රජුට ජාතක වුණු යෝධගිරි බිසවගේ කුසෙන් උපන් ඔඩ්ඩි වඩිග සූනියම් යක්ෂයා මමයි. මට මනුෂ්‍ය ලෝකේ මිනී මස් කන ඔබේ වරම් අවශ්‍යයි. කර්මය ඔබේ පසුපස එනු ඇත. මා ඔබට වරම් දෙමි. වෙසමුණි රජුගෙන් වරම් ගත් සූනියම් සිය සේනාව වැඩි කර ගැනීමට නා ලොව වෙත ගියේය. නා රජුනි, මට ඔබේ යක්ෂ දූවරුන් සිව් දෙනා අවශ්‍යයි. මහා කෙළ නාග රාජයාගේ දළ හතරේ යක්ෂ දූවරුන් සිව් දෙනා වන තකරි, මකරි, යාමි, යමදූති සිය සේනාවට එක් කරගත් සූනියම් තවත් යක්ෂයින් සොයා ගියේය. ඔබත් අප සමග එක්වන්න. ඉන්පසු අයිලක්කණ්ඩි, මයිලක්කණ්ඩි, වචක්කණ්ඩි, තොටක්කණ්ඩි, අසේනි, විසේනි, කාලරක්ති, තස්මාදේවී නම් යක්ෂ දූවරුන් අටක්ද සිය සේනාවට එක් කරගත්තේය. එයින් නොනැවතුන සූනියම් තව්තිසාවේ දෙවියන් බියකොට සිරට්ට, ඔබ වහා මට වාරට්ට සේවය සහ කළ ගොරට්ට නම් වූ දෙවියන් තිදෙනෙක්ද සිය පිරිවරට එක් කරගත්තේය. එමෙන්ම නව කෙලක් වඩිග පිරිවර, සැට කෙලක් ගෙගටි පිරිවර, 12,500ක් සොහුන් පිරිවර, 33 කෝටියක් සමාගම් යක්ෂ පිරිස ලෙස ඔහු සිය සේනාව සංවිධානය කළේය. කෝටි ගණනක යක්ෂ සේනාව සමගින් යළිත් මහ පොළොවට පැමිණි සූනියම් මුළු විශාලා මහනුවරම භීතියෙන් සලිත කළේය. විශාලා මහනුවරින් ඇරඹී ජන සංහාරය සෙසු ප්‍රදේශ කරා කෙමෙන් ව්‍යාප්ත වූ අතර මුළු දඹදිව් තලයම අමු සොහොන් බිමක් බවට පත්විය. රජතුමනි අපට අනුකම්පා කරන්න. වඩිග.